විනා විනා ගුරුනාසේ. උඹ කොහෙද මේ යන්නේ? මම යනවා ගජබණ්ඩ මහත්තයාගේ කඩේට. හෙන් එතන බඩු ලිස්ට් එකක් කෙළීට කියලා ලියලා දුන්නා අරන් එන්න කියලා. ඒව ගේන්න යන ගමන්. හා හා එහෙනම් ගිහින් වරින්කෝ. හැන්දකොලේ අපේ ගෙවල් පැත්තේ වරින්කෝ. මට උඹව මුණ ගැහෙන්න උවමනාවක් තියෙනවා. කඩිනැහිම ඔය පැත්තේ දැක්කේ නැද්ද? අනේ නෑ ගුරුන්වහන්සේ මාමා. ඒ මොකෑ? මට සෑහෙන දුරක් හම්බ වුණෙත් නන් නෑ. කමක් නෑ. උඹ වරෙන්කෝ හැන්දකොලේ. මම මේ බෙහෙත් ඖෂධය හොයාගන්න බැද්දට යන ගමන්. මං ගිහින් එන්නම්. හොඳමයි ගුරුන්වහන්සේ මාමා.